අදත් හැමදෙනාම ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. අද මම ඔයාලට කියනාවේ කොහොමද කරවිල සම්බලක් හදාගන්නේ කියලා. ලේසියෙන් කොහොමද කරවිල සම්බලක් හදාගන්නේ කියලා දෙන්න තමයි අද මම ඔයාලට මේ වීඩියෝ එකෙන් අරගෙන එන්නේ. මම ඔයාලට ආදරෙන් මතක් කරන්න කැමතියි. මම මගේ YouTube channel එකෙන් ඔයාලට ගේන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලට ඉතාමත් අත්‍යවශ්‍ය ආහාර වර්ග බොහෝ දෙනෙක් නොදන්නා මේ ආහාර වර්ග මේ ඔයාලට අලුත් කෑම බීම මේ වගේ ගමේ රසට සාම්ප්‍රදායික ආහාර දේශීය දේවල් මේ හැම දෙයක්ම මේ කේක් ඩිසයින්ස් ස්වීට්ස් මේ හැම දෙයක්ම හදාගන්න විදිහ ගැන ඉතාමත් සරලව ඔයාලට මේ පිළිබඳව දැනුම ලබා දෙන්න අපි සූදානම් වෙලා ඉන්නවා. මේ channel එකේ බලාපොරොත්තු වෙන්නේ මේ කාර්බෝල ජීවිතයත් එක්ක අවශ්‍ය දේ දිග වලට ආරම් නැහැ. වැඩි කියවිලි නැහැ. මේ අවශ්‍ය දේ විදිහටම පොඩි වීඩියෝ එකක් කරා ඔයාලට ලබා දෙන්න තමයි අපි සූදානම් වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලා අමතක නොකර අපේ අලුත්ම වීඩියෝස් ඔයාලා ළඟටම ගෙන්න ගන්නවා නම් අපිට subscribe කරලා පැත්තේ තියෙන bell icon එක click කරලා තියාගන්න කියලා ආදරෙන් මතක් කරලා සිටිනවා. හරි එහෙනම් අපි යමු වීඩියෝ එකට.